top 10 ආටිකල් එකක් ලියනවට ඔයාට ඩොලර් 100ක් දෙනවා කියලා කිව්වොත් ඔයා මොකද කරන්නේ? ඉතින් ඔයා අනිවාර්යයෙන්ම top 10 ආටිකල්ස් ලියන්න පටන් ගන්නවානේ. ඉතින් අද මම ඔයත් එක්ක කතා කරන්න යන්නේ top 10 ආටිකල් එකක් ලියනවට ඩොලර් 100ක් දෙන වෙබ්සයිට් එකක් ගැන ඉන්ට්‍රොඩියුස් කරන්න. ඉතින් ලංකාවේ මුදලින් ගත්තොත් රුපියල් 30000කට අධික මුදලක් තමයි ඩොලර් 100ක් කියලා කියන්නේ. ඉතින් අද අපි බලමු කොහොමද කියලා මෙන්න මේ top 10 ආටිකල් එකක් ලියලා හරියටම ඩොලර් 100ක් හම්බ කරගන්නේ කොහොමද කියලා. සුබ දවසක් කියලා ඉතින් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. ඒ වගේම තමයි Zoho Unboxing YouTube channel එකට ඔයාලා හැමෝම අද තායිබෝන් කියලා පිළිගන්න. ඉතින් channel එකට අලුත් member කෙනෙක් නම් අනිවාර්යයෙන් පල්ලෙහා තියෙන අතකොට subscribe button එක press කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි notification bell එකත් click කරලම තියාගත්තොත් ඔයාලා ළඟටම අලුත්ම updates ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ money කියලා කියන්නේ ඔයාලට ගෙදර ඉඳන් උනත් සල්ලි හම්බ කරන්න පුළුවන් ක්‍රමයක්නේ. ඉතින් මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ගෙදර ඉන්න ගමන් ඇත්තෙම කියනවා නම් සල්ලි හම්බ කරන්න. ඉතින් මට හම්බෙච්ච ගොඩක් හොඳ වෙබ්සයිට් එකක් තමයි මෙන්න මේ listers.com කියන වෙබ්සයිට් එක. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකේ top 10 ආටිකල් එකක් ලියනවට අනිවාර්යෙන්ම ඔයාගේ account එකට ඩොලර් 100ක මුදලක් ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා ගොඩාක්ම සාර්ථකව. ඉතින් මෙන්න මේ හම්බ කරන සල්ලි ටික ඔයාගේ PayPal account එකට තමයි ඔයාට ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් වෙන accounts වලට නම් ගන්න පුළුවන් හැකියාව නැහැ. ඉතින් මෙන්න මේ listers.com කියන වෙබ්සයිට් එක පාවිච්චි කරලා ඔයා සල්ලි හම්බ කරන්න යනවා නම් එහෙම නැත්නම් ඔයා ආටිකල් එකක් ලියලා සල්ලි හම්බ කරන්න යනවා නම් ඔයාට පොඩි විශේෂ මතක් කිරීමක් තියෙනවා. ඉතින් ඔයා United States වල ඉන්නවා නම් එහෙම නැත්නම් ඔයා කැනඩා වල ඕස්ට්‍රේලියාව වල එහෙම නැත්නම් UK වල ඉන්නවා නම් ඔයාලට ඔන්න හොඳම අවස්ථාවක් තමයි මෙන්න මේ වීඩියෝ එක. ඉතින් මෙන්න මේ listers.com කියන වෙබ්සයිට් එක පාවිච්චි කරලා top 10 ආටිකල් එකක් ලියලා කොහොමද PayPal එකට සල්ලි ලබා ගන්න කියලා අපි දැන් කතා කරන්නයි සූදානම් වෙන්නේ. එහෙනම් ඉතින් ස්ක්‍රීන් රෙකෝඩ් එකට ඉක්මනටම යමු. ඉතින් ඔයා දන්නවා top 10 ආටිකල්ස් කියලා කියන්නේ මොනවද? මෙන්න මේ පිළිවෙල ඔයා දැනටම දන්නවා. ඉතින් මෙන්න මේ listers.com කියන වෙබ්සයිට් එකේ top 10 ආටිකල්ස් තමයි අපිට බලා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මම පල්ලෙහාන් description box එකෙත් මම දාලා තියන්නම් link එක. මෙන්න මේ වෙබ්සයිට් එකට එන්න පුළුවන් direct link එක මම දාලා තියන්නම්. ඔයාට එතනනොත් එතහැ. එහෙම නැත්නම් ඔයාට මම comment එකක් pin කරලා තියන්නම්. එතනනොත් ඔයාට කිසිම අවුලක් නැතුව එන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ආටිකල්ස් තමයි ඔයාට ලියන්න දෙන්නේ. ඉතින් මේ වගේ ආටිකල් එකක් ලියනවට ඔයාට ඩොලර් 100ක මුදලක් ඔයාට ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයාගේ YouTube channel එක වුණත් මෙන්න මේ videos වලින් එහෙම තමයි photos වලින් ඔයාලට ලස්සන ආටිකල් එකක් ලියලා ඩොලර් 100ක් එක ආටිකල් එකට ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඩොලර් 100ක් කියලා කියන්නේ United States dollars වලින් ගත්තොත් ඇත්තම කියනවා නම් 31293ක් තමයි මේ වෙනකොට rate එක යන්නේ. ඉතින් මෙන්න මේ විදියට ඇත්තම කියනවා නම් ඔයාලටත් එක ආටිකල් එකක් ලියනවට මෙන්න මේ listers.com කියන වෙබ්සයිට් එක ලබා දෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. right, අපි යම් මුලින්ම වෙබ්සයිට් එකේ අපි ඉන්ටර්ෆේස් එකට යන්. ඉතින් ඉන්ටර්ෆේස් එකට ගියාට පස්සේ මම මෙන්න මේ විදිහට මේක ඔබා ගන්නවා. right, ක්ලික් කරගත්තට පස්සේ ඔන්න ඉන්ටර්ෆේස් එකට ඇවිල්ලා තියෙනවා. අපි මුලින්ම බලමු ඔයාට මොනවද ලියන්න පුළුවන් කියලා. ඉතින් ඔයාට ගේමින් ගැන ලියන්න පුළුවන්, මූවීස් ගැන, මියුසික්, ඒවම තමයි පොප් කල්චර්, ඒවම තමයි ආර්ට්ස්, මේ පිළිබඳව ඕන දෙයක් ලියන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයාට ජෙනරල් නොලෙජ් යටතේ ඔයාට බුක්ස් රිවිව් කරන්න පුළුවන්. ඒවම තමයි ෆැක්ට්ස්, හිස්ටරි, මෙන්න මේ හැම දෙයක් ගැනම ඔයාට ඉන්ට්‍රොඩියුස් කරලා ඔයාට top 10 ආටිකල්ස් ලියන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒවම තමයි ලයිෆ් ස්ටයිල්, ඒවම සයන්ස්, සොසයිටි, මේ හැම දෙයක් ගැනම ඔයාලට හොඳ ඉන්ට්‍රෙස්ට් එකක් තියෙනවා නම් ඔයාලට top 10 ආටිකල්ස් මෙන්න මේ පිළිබඳව ලියන්න පුළුවන් හැකියාව තියෙනවා. right, ඉතින් ඔයාට කරන් තියෙන්නේ මෙන්න මෙච්චරයි. ඉතින් ඇත්තෙන්ම කියනවා නම් ඔයාට මෝ යටතට ගියාන් පස්සේ ගොඩාක් දේවල් බලා ගන්න පුළුවන්. මම දැන් යන්න හදන්නේ about listers වලට. about listers වලට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එක මොන වගේ වෙබ්සයිට් එකක්ද, මේකෙන් වෙන්නේ මොකද්ද, මේ හැම දෙයක්ම මේ හරහා මෙයාලා අපිට සපයලා දීලා තියෙනවා. ඉතින් ඒවම තමයි මෙන්න මෙයාලගේ අනුග්‍රාහක දායකත්වය. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් BBC, ඒවම තමයි ගොඩාක් හොඳ බිස්නස් කරන ගොඩක් අය මේක එක්ක රැඳිලා ඉන්නවයි කියලා මෙයාලා අපට පෙන්නුම් කරලා දීලා තියෙනවා. ඒ වගේම තමයි පල්ලෙහාට ගියන් පස්සේ අපට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ප්‍රමාණයක්. ඇත්තම කිව්වොත් සබ්ස්ක්‍රයිබර්ස්ලා මේ වෙනකොට 4,50,000කට අධික ප්‍රමාණයක් ඉන්නවා. ඒ වගේම ෆලෝවර්ස්ලා ඉන්නවා 2,02,000කට අධික ප්‍රමාණයක්. ඉතින් මම කියන්න ඕනේ නැහැ නේ මොන වගේ වෙබ්සයිට් එකක්ද කියලා. right, ඊට පස්සේ අපට බලා ගන්න පුළුවන් මෙයාලගේ ටීම් එක මෙයාලා පෙන්නුම් කරලා දීලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් ඇති වුණොත් ඔයාට පුළුවන් මෙන්න මේ ඊමේල් එකට ඔයාට ඊමේල් එකක් ලබා දීලා ඔයාට පුළුවන් ඕනම ප්‍රශ්නයක් විසඳ ගන්න පුළුවන් හැකියාව තියෙනවා. right, එහෙනම් අපි බලමු කොහොමද කියලා මේක හරහා සල්ලි උපයන්නේ.
ඉතින් ඔයාලට මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට ලිස්ට් වලට බලා ගන්න පුළුවන්. ඒවම තමයි මූව් වලට යන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මූව් යටදී ඔයාලට බලා ගන්න පුළුවන් සබ් කැටගරි එකක් තියෙනවා. submit a list කියලා එකක් තියෙනවා. ඒ වගේම තමයි write and get paid කියලා එකක් තියෙනවා. ඉතින් මම මේ වෙලාවේදී ක්ලික් කරන්න හදන්නේ write and get paid කියන එක. write and get paid වලට ගියාට පස්සේ ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් ඇත්තම කියනවා නම් මෙන්න මේ විදියට get paid $100 කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් එකට top 10 ආටිකල් එකක් ලියනවාට $100ක් මෙයාලා ලබා දෙනවා. ඉතින් අපි පොඩ්ඩක් බලමු මෙන්න මේ විදිහට පල්ලෙහාට ගිහිල්ලා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා මේක වැඩ කරන්න කලින් අනිවාර්යයෙන්ම මෙන්න මේ ආටිකල් එක අනිවාර්යයෙන්ම කියවන්න. මොකද මෙයාලගේ rules තියෙනවා. ඒවම තමයි pictures and videos යටතේ තව දේවල් බලා ගන්න පුළුවන්. ඒව තමයි මෙයාලගේ author guide එක අනිවාර්යයෙන්ම කියවන්න ඕනේ. මොකද plagiarism මේ හැම දෙයක්ම copyrights මේ හැම දෙයක්ම මෙයාලා ගොඩාක් 100% බලන නිසා ඔයා ගොඩාක් මෙන්න මේ author guide එක මෙන්න මේ rules and regulations අනිවාර්යයෙන්ම බලන්න අමතක කරන්න එපා. right මම මෙතනදී පොඩ්ඩක් කියන්නම් මෙයාලා පෙන්නලා දීලා තිනවා ඇත්තම කියනවා නම් ඔයාලට මෙන්න මේ විදිහට we will publish it ඒ කියන්නේ මෙයාලට මොකක් හරි top 10 article එකක් ලබා දුන්නාට පස්සේ මෙයාලා සාමාන්‍යයෙන් ඒක review එකක් කරනවා. review එක කරලා මෙයාලට හිතුනොත් සාමාන්‍යයෙන් මෙන්න මේ article එක ගොඩක් හොඳයි කියලා ඇත්තම කියනවා නම් මෙයාලා ඒ ආටිකල් එක පබ්ලිෂ් කරන්න පටන් ගන්නවා. ඒත් එක්කම ඔයාගේ PayPal account එකට තමයි මෙන්න මේ $100 මෙයාලා ලබා දෙන්නේ. ඉතින් මතක් කරන්න ඕන ඇත්තම කියනවා නම් අද accounts එහෙම නැත්තම් Payoneer එහෙම නැත්තම් වෙනත් accounts වලට මෙයාලා මෙන්න මේ $100 ලබා දෙන්නේ නැහැ. ඉතින් ආටිකල් එකකට මෙයාලා only PayPal වලට විතරයි මෙයාලා support කරන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට PayPal account එකක් අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. right ඊට පස්සේ මම පොඩ්ඩක් මේ විදිහට පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් list was to be read by millions of people a month. ඉතින් ඔයාලට දැන් ඒවට බලා ගන්න පුළුවන් නේද? ඉතින් මෙන්න මේ listwas.com කියන වෙබ්සයිට් එක මාසයකට එක මාසයකට ඇත්තම කියනවාට මිලියනයක් විතර reachersලා එහෙම නැත්නම් people මිනිස්සු මේ වෙබ්සයිට් එකට එනවයි කියලා මෙයාලා දාලා තියෙනවා. ඉතින් ගොඩාක් හොඳ රීච් එකක් ගන්න පුළුවන් හොඳ platform එක තමයි මෙන්න මේ listwas.com කියන වෙබ්සයිට් එක. right ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මම කියවන කලින් guideline යටතේ තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ විදිහට rules යටතේ මෙයාලා දීලා තියෙන author guide එක. ඉතින් මෙන්න මේ author guide එක ඔයා අනිවාර්යයෙන්ම බලන්න අමතක කරන්න එපා. ඉතින් මෙතනදී සම්පූර්ණයෙන් මෙයාලා අපට rules and regulations කියලා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේවා අනිවාර්යයෙන්ම කියවලා මේක පටන් ගන්න අමතක කරන්න එපා. මේ images and videos ඒවම තමයි adult content ඒ වගේම තමයි මෙතන plagiarism quantity of submissions මේ හැම දෙයක්ම මෙයාලා මෙතනදී අපට ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. මෙන්න මේ දේවල් කරන්න එපා මේ දේවල් කරන්න එපා කියලා. ඉතින් ඒ වගේම තමයි මේ වලට එකඟ වෙලා ඔයාලට වැඩ කරන්න පුළුවන් නම් ඔයාලට මාසෙකට $1,000 හොයන්න පුළුවන් කිසිම අවුලක් වෙන්නේ නැතුව ඔයාට හොයාගන්න පුළුවන් හැකියාව තියෙනවා. right අපි යන් මුලින්ම මෙන්න මේකේ කොහොමද මේව කරගන්න කියලා එහෙම නැත්නම් වැඩ කරන්නේ කොහොමද කියලා බලන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන submissions from කියලා එකක් තියෙනවා. ඉතින් මෙතනදී මම submit කරන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නේ නැහැ. තවත් තැනක් තියෙනවා ඔයාලට pictures and videos කියලා එකක්. ඉතින් මෙතනදී ඔයාලට copyright free තියෙන videos footage ඒවම තමයි images ඔයාලට ගන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඇත්තෙන්ම කියනවා නම් ඔයාලට මේ වෙනකොට websites තියෙනවා ගොඩාක් බර ගාණක් තියෙනවා. ඉතින් ඒ websites ඇතුළතේ මට හොයාගන්න පුළුවන් වුණ හොඳ වෙබ්සයිට් දෙකක් මම ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරන්නම්. ඉතින් පළවෙනි එක තමයි pixels කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ pixels කියන වෙබ්සයිට් එකේ ඔයාලට photos එවම තමයි videos මේ හැම දෙයක්ම copyright free විදියට ගන්න පුළුවන් හැකියාව දින. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකත් ඔයාලට පාවිච්චි කරලා හොඳ footage එවම තමයි හොඳ videos photos වගේ දේවල් ලබා ගන්න පුළුවන් හැකියාව දින කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඒවම තමයි තවත් වෙබ්සයිට් එකක් මම ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරන්නම්. ඉතින් මේ වෙබ්සයිට් එක තමයි pixabay කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ pixabay කියන වෙබ්සයිට් එකෙත් ඔයාලට free of charge ඇත්තෙම කියනවා ඕන වීඩියෝ එකක් ඕන ෆොටෝ එකක් ඔයාලට ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා high resolution වලින්. ඉතින් මම ඔන්න ඔයාලට හොඳ දෙයක් කියලා දුන්නා. ඉතින් ඇත්තම කියනවා නම් මේ වෙබ්සයිට්ස් දෙක පාවිච්චි කරලා ඔයාලට වීඩියෝ footage ඒ වගේම ෆොටෝස් වගේ දේවල් මෙන්න මේ ආටිකල් එකට එකතු කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. right අපි නැවත අපේ වෙබ්සයිට් එකට. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් submissions from කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ submission
එක මම ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඉතින් ඇප්ලිකේෂන් එකක් එනවා මෙන්න මේ ෆෝම් එක ෆිල් කරලා ඔයාලට යවන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයා අර ලියාගත්ත ආටිකල් එක මෙන්න මෙතනට ඇවිල්ලා සබ්මිට් කරන්න විතරයි තියෙන්නේ. එයාලා රිවිව් කරලා ඔයාලට ඔයාගේ ගාන එහෙම නැත්නම් ඔයාගේ මුදල ඔයාලට ලබා දෙන්න කටයුතු කරනවා. රයිට්. ඊට පස්සේ මම ඔයාලට විශේෂ දෙයක් කියන්න තියෙනවා. ඉතින් මෙතනදී මුලින්ම කියලා තියෙනවා මෙයාලා ඕත ගයිඩ් එකට පටහැනිව ඔයාලා ආටිකල්ස් ලියලා තියෙනවා ඔයාලගේ ඔන්න රිජෙක්ටඩ් කරනවයි කියලා කිසිම කන්සිඩරේෂන් එකක් නැතුව. ඉතින් ඒ වගේම තවත් දෙයක් ඔයාලට මතක් කරන්න තියෙනවා. ඉතින් ඒක විශේෂ දෙයක්. ඇත්තෙම කියනවා නම් මෙයාලා කියලා තියෙනවා we only accept submissions from the USA එහෙම නැත්නම් United States වල articles එහෙම තමයි UK වල, New Zealand, Ireland, Canada, Australia and South Africa වල ඉන්න අයට තමයි මේක available වෙලා තියෙන්නේ. මෙන්න මේ listers.com කියන වෙබ්සයිට් එකට ආටිකල් ලියන්න. නමුත් ඔයාලට ශ්‍රී ලංකාවේ ඉඳන් උනත් ලියන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මේ වෙනකොට abroad වෙනවා. එහෙම නැත්නම් වෙන රටවල් වලට යන්න බලනවනේ. ඉතින් ඇත්තම කියනවා නම් student visa, work visa කිය ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ වගේ රටවල් වලට ඔයා ගිහිල්ලා තියෙනවා නම් ගොඩක් කට්ටිය ඕස්ට්‍රේලියාව වලට යනවනේ ස්ටුඩන්ට් වීසා වලට. ඉතින් මෙන්න මේ විදියට ඔයා ගිහිල්ලා තියෙනවා නම් ඔයාලට පටන් ගන්න පුළුවන් කිසිම අවුලක් වෙන්නේ නැහැ. මොකද PayPal account එකක් විතරයි ඔයාලට අවශ්‍ය වෙන්නේ. ඉතින් free time එකේ ඔයාලට පුළුවන් top 10 article එකක් ලියන්න. ඉතින් මෙන්න මේ විදියට ලියලා තියෙන article වලට $100 ඔයාලට earn කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒවා ඔයාලට sell කරලා එහෙම නැත්නම් ඔයාලට වියදම් කරන්න මේ හැම දෙයක්ම කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාගේ නෑදෑ කෙනෙක් ඉන්නවනම් මෙන්න මේ ඕනම කෙනෙක් ඉන්නවනම් ඔයාට පුළුවන් ඔයා ලියන ආටිකල් එක ඒ පුද්ගලයාට ලබා දීලා මෙන්න මේ විදියට ඒ රටේ ඉඳගෙන අප්ලෝඩ් කරාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ සල්ලි ටික ඔයාගේ account එකට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. PayPal වලට විතරක් තමයි මේක available වෙන්නේ. right. ඊට පස්සේ ඔයාට කරන් දෙන්නේ ඔයාගේ ආටිකල් එක ඔයා ලෑස්ති කරගන්න. ඊට පස්සේ ඔයාට කරන් දෙන්නේ author name එක. එහෙම නැත්නම් ඔයාගේ නම මෙතනට ලියන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි මට විශේෂ දෙයක් කියන්න තියෙනවා. මෙතනදී email address එක ඔයා ලබා දෙනකොට අනිවාර්යයෙන්ම ඔයාගේ PayPal account එක එහෙම නැත්නම් PayPal account එක හදපු email එක ඔයාගේ මෙන්න මේ email එකටයි මේ email එකටයි ලබා දෙන්න අමතක කරන්න එපා. ඒ මොකද කියනවා නම් ඔයාගේ මෙන්න මෙතන email එක ඔයා වෙන email එකක් දීලා ඔයා මෙන්න මෙතනට තවත් email එකක් දෙනවා. ඉතින් මෙතන ලොකු difference එකක් තියෙනවා. ඉතින් ඊට වඩා ගොඩාක් ලේසි. ඇත්තම කියනවා එක email එකකින් වැඩේ කරගන්න පුළුවන් නම් ගොඩක්ම ලේසි. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයා PayPal account එක හදපු email එක මෙන්න මෙතන දෙකටම දාන්න අමතක කරන්න එපා. ඊළඟට ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන auto blurb කියලා එකක් තියෙනවා. මෙතනදී ඔයා ගැන විස්තරයක් තමයි මෙතනදී මෙයාලට ලබා දෙන්න ඕනේ. ඉතින් ඔයා ප්‍රොෆෙෂනල් විදියට ආටිකල් එකක් ලියන්න පුළුවන් කෙනෙක් විදියට එහෙම නැත්නම් graphic designing කරන හොඳ කෙනෙක් විදියට ඔයා මෙතනදී රැඳී සිටින්නත් ඕන. ඉතින් එහෙම කරවතින් තමයි ඔයාට හොඳ ගමනක් මේක ඇතුළේදී යන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් ඔයා හොඳ ආටිකල් ලියන කෙනෙක් විදියට ඔයා අනිවාර්යයෙන්ම මෙතනදී perform කරන්න ඕන. ඉතින් එහෙම කරවතින් තමයි ඔයාලටත් පුළුවන් වෙන්නේ හොඳ ගමනක් ඉක්මනින්ම යන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාගේ LinkedIn accounts, Facebook accounts, මෙන්න මේ YouTube accounts වගේ දේවල් ඔයාට මෙතනදී links මෙතනද පල්ලෙහාට දාලා ඔයාට පුළුවන් ඔයාගේ introduction එක ලස්සනට කෙටියෙන් හදන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ මම යන්නේ අපේ main subject එකට. ඉතින් ඔයාගේ list එකට එහෙම නැත්නම් ඔයාගේ top 10 article එක මෙන්න මෙතනදී තමයි මෙයාලට submission එක ලබා දෙන්න තියෙන්නේ. ඉතින් ඔයා ලියන top 10 article එකේ title එක තමයි මෙන්න මෙතනදී ලබා දෙන්න ඕන. ඉතින් මේක හොඳ search එකක් තියෙන search result එකක් තියෙන හොඳ article එකක් ලියන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි හොඳ title එකකුත් ලියලා මෙතනදී ලබා දෙන්න. ඒ title එක තමයි අපි අපේ ආටිකල් එක තෝරගත්තොත් එතනදී පබ්ලිෂ් වෙන්නේ මෙන්න මේ ටයිටල් එක. ඊට පස්සේ ඔයාලට කරන්න පුළුවන් මෙන්න මෙතනදී ක්ලියර් ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න පුළුවන් ඔයාගේ top 10 ආටිකල් එක පිළිබඳව. ඉතින් සාමාන්‍යයෙන් ඔයා මොකද්ද ලියන්නේ, මොනවද top 10 ආටිකල් එක ලියන්නේ, ඒ ආටිකල් එකේ ඉන්ක්ලූඩ් වෙන්නේ මොනවද, මෙන්න මේ පිළිබඳව ලිස්ට් එකක් විදියට ඔයාලට ලියලා ඒ පිළිබඳව සාමාන්‍ය හැඳින්වීමක් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ තමයි ඔයාගේ සම්පූර්ණ ආටිකල් එකම මෙන්න මෙතනට පේස්ට් කරන්න තියෙන්නේ. ඉතින් සාමාන්‍ය වචන 1500යි 2000 අතර තමයි ඔයාලට ආටිකල් එකක් ලියන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ වචන ගාන ඇතුළත ඔයාට හොඳ ආටිකල් එකක් ලියා ගන්න පුළුවන් නම් ඇත්තෙම කියනවා නම් මෙයාලගේ සබ්මිට් කරාට පස්සේ පබ්ලිෂ් වෙන්න තියෙන ප්‍රමාණය ගොඩාක් ඉක්මනින් සිද්ධ වෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා මෙන්න මේ විදියට මෙන්න මේ කැටගරිස් වලට මෙන්න මේ විදියට හරියටම
ලියන්න පුළුවන් නම් හොඳ ආදායමක් ඔයාලට ගෙදර ඉඳන් වුණත් උපය ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මෙතනට ඔයා ලියපු ආටිකල් එක මෙතන පේස්ට් කරගන්න. පේස්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන terms and conditions වලට ඔයා එකඟ වෙනවයි කියලා ඔයාලට සබ්මිට් කරන්න විතරයි දෙන්නේ. ඉතින් මේ විදිහට කරාට පස්සේ මෙයාලා රිවිව් එකක් කරාට පස්සේ රිවිව් එකේදී සාමාන්‍යයෙන් අපේ ආටිකල් එක ඇග්‍රි වුණොත් එහෙම නැත්නම් මේක තෝරගත්තොත් ඔයාලට ඔයාගේ $100 ඔයාගේ account එකට මෙයාලා transfer කරාට පස්සේ ඔයාලට ඒ $100 ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාගේ top 10 article එක මේකේ publish වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ මම තවත් දෙයක් ඔයාලට කියලා දෙන්න. මෙන්න මේ විදිහට පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට පුළුවන් authors guide එක මේ විදිහට PDF එකක් විදිහට download කරගන්න පුළුවන්. ඒ වගේම තමයි hints ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි tips ලබා දීලා තියෙනවා. මෙන්න මේවා අනිවාර්යෙන් ඔයා follow up කරන්න ඕනම article එකක් ලියනකොට. ඉතින් මෙන්න මේ ටික follow up කරෝතින් ඔයාලට හොඳ ආටිකල් එකක් මෙන්න මේ හරහා ඔයාලට ලියා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙයාලගේ terms and conditions මෙන්න මේ වෙලාවට අපිට publish කරලා තියෙනවා. ඉතින් එතනදී first එක තියෙන්නේ copyrights and ownership කියන එක. ඉතින් මෙන්න මේ විදිහට අනුන්ගේ articles ඔයා මේ විදිහට අරගන්නේ නැතුව ඒ විදිහට ඔයාගේ ownership එක තියාගෙන copyrights නැතුව හොඳ ආටිකල් එකක් ලියුවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ $100 එක ආටිකල් එකට ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ listverse.com කියන වෙබ්සයිට් එකේ සල්ලි උපයන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් එහෙනම් අද වීඩියෝ එක ඔයාලට ගොඩක්ම වැදගත් වෙන්න තියෙයි කියලා මම නම් හිතනවා. මොකද කියනවනම් ගොඩක්ම ලංකාවේ අය මේ වෙනකොට පිටරට යන්න බලනවානේ. ඉතින් මෙන්න මේ විදිහට පිටරට ගියොත් මම කියපු රටවල ඉන්නවනම් ඔයාලට පුළුවන් මෙන්න මේ e-money method එක හරහා ඔයාලට ආටිකල් එකක් ලියලා top 10 ආටිකල් එකක් ලියලා ඇත්තෙන්ම කියනවනම් ඔයාගේ PayPal account එකටම සල්ලි ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රමය අනිවාර්යයෙන්ම ඔයාලට ගොඩක්ම සාර්ථක ක්‍රමයක් වේවි. මොකද එක ආටිකල් එකක් ලියනවට ඔයාලට $100ක් එක විට හම්බෙනවනේ. ඉතින් ඒක නිසා ඔයාලට හොඳ ආදායමක් මේ හරහා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ගොඩක් අය දැන් කියාවේ ශ්‍රී ලංකාවේ ඉන්න අයට සල්ලි හොයන්න විදියක් නැද්ද කියලා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකේදී මම අනිවාර්යෙන් අරන් ඉන්න සූදානම් කරන්න listverse.com කියන වෙබ්සයිට් එක පාවිච්චි කරලා ශ්‍රී ලංකාවේ වුණත් වැඩ කරලා සල්ලි හම්බ කරන්න පුළුවන් අමුතු ක්‍රමයක් ගැන මම ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරන්න තවත් වීඩියෝ එකක් නිර්මාණය කරන්න. ඉතින් එතකත් ඔයාලට සුබ දවසක් කියන ගම අදට මම වීඩියෝ එක නවත්තන්නයි සූදානම් වෙන්නේ. ඉතින් තවත් දවසක තවත් මේ වගේ අලුත් e-money method එකක් ගැන කතා කරන්න තවත් දවසක අපි එකතු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබදායි සතියක් කියන ගම අදට මම වීඩියෝ එක නවත්තනවා. එහෙනම් ඔයාලා හැමෝටම සුබදායි සතියක්.